ඔන්න රුපියල් 10000ක කෑෂ් ඩිස්කවුන්ට් එකක් එක්ක MD එකෙන් ඔයාලට හම්බෙන අවුරුදු තෑග්ග. MD Computers, Sri Lanka's #1 computer solution. රයිට් ඉතින් ඔන්න හැමෝටම වෙල්කම් කියලා පිළිගන්නවා. ඔන්න අද අපි ඉන්නේ ටිකක් අලුත් බෑග්ග්‍රවුන්ඩ් එකක. නමුත් MD Computers තමයි අදත් අපි ඉන්නේ. ඉතින් මේ තමයි ඔන්න අපේ අලුත් ස්ටුඩියෝ එකේ අරගෙන එන පළවෙනි වීඩියෝ එක. ඉතින් මෙච්චර කල් අපි ෂොප් එකේ ඇතුලේ තමයි ගොඩක් වීඩියෝස් කරේ. ඉතින් කස්ටමර්ස්ලා එහෙම මෙහෙන් එනකොට ඒක ඒගොල්ලන්ටත් බාධාවක්. ඉතින් අපේ වැඩේටත් එහෙම මෙහෙන් ඩිස්ටර්බ් වෙන හින්දා ඔන්න අපේ MD එකේ ඩිරෙක්ටර් මිස්ටර් මහේෂ් ඔන්න තීරණය කරලා තියෙනවා අපිට අලුතෙන්ම අපේ කන්ටෙන්ට් එක කරගන්න සුපිරි ස්ටුඩියෝ එකක් හදන්න. ඉතින් මේ ස්ටුඩියෝ එකේ වැඩ තාම 100%ක් ඉවර නැහැ. ඉතින් මේක මේ මාසයක් වගේ කෙටි කාලෙකින් තමයි මේ හැදලා තියෙන්නේ. ඉතින් මේකේ තියෙන ලයිට්නින් ඩිසයින් එතකොට බෑග්ග්‍රවුන්ඩ් ඩිසයින් ඉතින් ඔක්කොම අපේ කැමරමන් එක්කත් කතා කරලා ඉතින් ලස්සනට හදලා තියෙනවා. ඉතින් ඔන්න අද ඉඳන් මෙතන තමයි වීඩියෝස් ටික කෙරෙන්නේ. ඉතින් ඔන්න මෙතන හදන පළවෙනි බිල් එක තමයි මේ අරන් ඉන්න ඔයාලට. ඉතින් මේක සුපිරි අවුරුදු ඔෆර් එකක්. ඔයාලට මතක ඇති මම රුපියල් ලක්ෂයකට ගෙනාව Ryzen 5 brand new gaming PC එකක් මීට මාසයකට විතර ඒ වගේ කලින්. ඉතින් ඒකත් ගොඩක් ප්‍රසිද්ධ වුණා. ඉතින් ඔන්න ඔයාගේ අතේ රුපියල් ලක්ෂයක්වත් නැත්තම් ඔන්න රුපියල් 10000ක කෑෂ් ඔෆර් එකක් එක්ක ඔන්න අද අරගෙන ආවා ඊට වඩා ගොඩක් අඩුවෙන් හදා ගන්න පුළුවන් brand new Ryzen 5 PC build එකක්. ඉතින් මේ build එකේ සමස්ත බජට් එක රුපියල් 93000ක් වගේ තමයි වෙන්නේ. ඉතින් මේ build එකට රුපියල් 10000ක අවුරුදු ඔෆර් එකක් ඔන්න ඔයාලට හම්බ වෙනවා. ඉතින් මේක රුපියල් 83000කට ගන්න පුළුවන්. නිකම්ම නෙමි RAM එක 16GB එක තමයි ඔයාලට මේක යන්නේ. ඒ වගේම මේක full brand new PC build එකක්. ඉතින් මේකේ සියලුම items වලට 1 year to 3 years warranty එකකුත් ඔයාලට ලැබෙනවා. ඉතින් මේක තොග සීමිතයි. ඉතාම ඉක්මනට ඇවිල්ලා මේ build එක ඔයා හදාගන්න. මේකට මොනිටරයක් ඉන්ක්ලූඩ් වෙන්නේ නැහැ. ඉතින් මම මේ අඟල් 20 මොනිටරයක් මෙතනින් ගෙනත් තියාගත්තා. ඒකට හේතුව තමයි සාමාන්‍ය මේ වගේ බිල්ඩ් එකක හොඳ ගේමින් පර්ෆෝමන්ස් එකක් ගන්න නම් 1080p මොනිටරයක් එක්ක ඒ වැඩේ අමාරුයි. ඉතින් ඒ නිසා සාමාන්‍යයෙන් ඊට වඩා අඩු අඟල් 20 වගේ මොනිටරයක් යූස් කරනකොට 1080p වලට වඩා අඩු රෙසලූෂන් එකක් තමයි ඔයාලට ලැබෙන්නේ. ඉතින් ඒ වගේ මොනිටරයකින් මේ බිල්ඩ් එකෙන් ගන්න පුළුවන් පර්ෆෝමන්ස් එක ගේමින් පර්ෆෝමන්ස් එක ඉතින් ගොඩක් වැඩි. ඉතින් ඒ වගේම කියන්න ඕනේ ඔන්න අද අපි මේ බිල්ඩ් එකට යූස් කරන්නේ Ryzen 5 3400G processor එකක්. ඉතින් ගොඩක් වෙලාට 5600 අපි Ryzen 5 5600G නේ මේකට යූස් කරන්නේ. ඉතින් 5600G processor එකක් ගාන වැඩි 40 ඉක්මවූ මිලක් තමයි තියෙන්නේ. ඉතින් ඔන්න ස්ටොක් එකට ඇවිල්ලා තියෙනවා MD එකේ Ryzen 5 3400G ඔන්න processor එක. ඉතින් මේ processor රුපියල් 29000යි වෙන්නේ. මේක out of box. ඉතින් 1 year warranty එකක් හම්බ වෙනවා processor එකට. ඉතින් මේ processor එකෙන් තමයි මේ build එක කරන්නේ. ඒ වගේම මේ තවත් අය මේ ගොඩනගාගත්ත මේ මිත්‍යාවක් තියෙනවා මේ processor එක ඇතුලේ graphic card එකක් තියෙනවා කියලා. ඒ කියන්නේ මේ සාමාන්‍යයෙන් මේක ඇතුලේ
4GB එහෙම නැත්නම් 6GB නැත්නම් 8GB VRAM එකක් ඉන්ක්ලූඩ් වෙනවා. ඒකෙන් තමයි මේ ගේම් ප්ලේ කරන්න පුළුවන් කියලා. ඒක එහෙම නෙමෙයි. මේ RAM එකෙන් තමයි මෙතනදී ෂෙයා වීමක් සිදු වෙන්නේ. ඒ මෙමරි එකෙන් තමයි මෙතනදී ෂෙයා වීමක් සිදු වෙන්නේ. ඒකෙන් තමයි ඔයාලට මේ සාමාන්‍ය normal gaming performance එකක් ඔයාලට එකක් ලැබෙන්නේ. මොකද මේකේ onboard graphics තිබ්බට RAM එකෙනුත් යම් කිසි ප්‍රමාණයක් ෂෙයා වෙලා තමයි ඔයාලට ඒක ලැබෙන්නේ. නැතුව මේකේ 8GB VRAM එකක් එහෙම කවදාකවත් processor include වෙන්නේ නැහැ. එහෙම නැත්නම් ඉතින් graphic card එකක් ගහන්න ඕනෙත් නැහැ. onboardම ගහලා දැනට ආපු ඔක්කොම game ටික play කරගන්න පුළුවන්. right? ඉතින් එහෙම දෙයක් නැහැ. right? මේකේ බොහෝම සුළු මෙගාබයිට් ප්‍රමාණයක VRAM එකක් තමයි use වෙන්නේ. ඉතින් RAM එකත් එක්ක share වෙලා තමයි ඔය gaming performance එක ඔයාලට යම් තාක් දුරකට ගන්න පුළුවන්. ඒ නිසා 16GB RAM මේකට අනිවාර්යයෙන්ම යන්න ඕනේ. ඉතින් ඔන්න ඔය විදිහට තමයි විස්තරය. ඉතින් ඔන්න Ryzen 5 3400G processor තමයි මේකට use කරන්නේ. motherboard එක ඔන්න brand new motherboard එකක් අපි use කරනවා. MSI A520MA Pro motherboard එක තමයි මෙතනදී ඔන්න අපි use කරලා තියෙන්නේ. ඉතින් මේක නම් මම ගොඩක් කතා කරලා තියෙනවා videos වල. ඒ වගේම මේකට අපි stock cool එක නැතුව මෙන්න මේ CPU air cool එක use කරනවා. මෙන්න මේ Game Diaz brand එකේ Boris E1 කියන air cool එක තමයි මේකට use කරන්නේ. ඉතින් මොකද මෙතනදී graphical performance එක වගේම processing performance එක CPU එක හරහා වෙන හින්දා ටිකක් හොඳ cooling option එකක් මේකට use කරන්න ඕනේ. ඊළඟට මේක RAM එක විදිහට අපි ඔන්න Lexa brand එකේ 16GB DDR4 3200 MHz RAM එකක් තමයි මේකට use කරන්නේ. මොකද 8GB මදි. මම අර කිව්ව sharing processor එකට processing එකට සාමාන්‍ය 16GB වත් minimum RAM එකක් මේකට තියෙන්න ඕනේ. ඉතින් ඊළඟට මේකේ power supply එකේදී ඔන්න අපි brand new supply එකක් use කරනවා Game Diaz Aura GP450. ඉතින් මේකට සාමාන්‍ය ලොකු supply එකක් වැඩක් නැහැ. මොකද ඔයා graphic card එකක් use කරොත් තමයි හොඳ supply එකක් ඕන වෙන්නේ. සාමාන්‍යයෙන් ඉතින් graphic card එකක් use කරනකොට upgrade එකකට යන්න වෙනවා. ඉතින් ඊළඟට අපි Lexa brand එකේ ඔන්න 256GB NVMe එකක් use කරනවා storage එක විදියට. තව ඔයාලට අවශ්‍ය නම් මේ 1TB hard එකක් එහෙම ගහ ගන්න පුළුවන්. එතකොට offer එක නැති වෙන්නේ නැහැ. මේ casing process ඒවා මෙයා වෙනස් නොකර මේ build එක කරන්න. ඔයාලට උන තව ටිකක් ලොකු casing එකක් දාගන්න පුළුවන් ප්‍රශ්නයක් නැහැ. ඔයාලට මේ offer එක හම්බ වෙනවා. ඉතින් ඒවා තමයි ඉතින් කරන් තියෙන වෙනස්කම්. ඉතින් තව ඕනනම් 1TB වගේ hard එකක් වුණත් ඔයාලට use කරගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ අර නම කියන්න අමාරු casing එක තමයි මේ තියෙන්නේ. අර AOC අන්න එක Exata කියලා අපි කියන්නේ. ඔන්න ඒ casing එක මේකට ප්‍රමාණවත්. ඉතින් මේකට අපි මේ casing එක use කරනවා. ඉතින් මේ overall build එකට රුපියල් 93000ක වගේ මුදලක් තමයි යන්නේ. ඉතින් රුපියල් 10000ක cash discount එකක් එක්ක 83000ට ඔයාලට කොහෙන්වත් ගන්න බැරි මුදලකට මේ build එක දැන් ඔන්න MD එකෙන් හදා ගන්න පුළුවන් 2025 මේ අවුරුදු season එකට. ඉතින් අර කිව්වා වගේ මතක ඇතුව මෙන්න මේ වගේ monitor එකක් use කරන සාමාන්‍යයෙන් 1080p වලට අඩු resolution එකක් තියෙන 900p වගේ monitor එකක් මේකට use කරන්න. ඉතින් එතකොට ගේමින් performance එකක් වැඩිපුර මේකෙන් ගන්න පුළුවන්. ඉතින් මේක build කරලා OS එක දාලා game play එකක් කරන් බලමු. ඉතින් MD Computers අපෙන් PC build එකක් කරන ඔයාලට ඔයාලගේ PC එක build වෙනකම් මේ වගේ game play කරන්න පුළුවන්. shooting game වගේම මේ වගේ driving game play කරන්නත් අපි ඔයාලට gaming area එකක් ready කරලා තියෙනවා. ඉතින් ඔයාලා games play කරන අකමැති නම් ඔයාලට පුළුවන් අපි ඔයාලා වෙනුවෙන්ම වෙන් කරලා තියෙන මේ movies බලන තැනට ඇවිල්ලා ඔයාලා PC එක build වෙනකම් ඔයාලා කැමති movie එකක් බලන්න.
It's gonna hurt. Oh God. No, no. What is this place? Torture. No, we must hurry. Damn it. That was close. Oh shit, that was close. Just keep moving. Tide. Need to find a way out.